සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද තරං ආව වීඩියෝ එකක්. මේ වීඩියෝ එක අරන් ඉන්නේ මයිනින් ඇප් එකක් අරගෙන ඉන්නේ. මේක මයිනින් ඇප් එකක් වල මේක වෙබ් බ්‍රවුසර් එකක්. වෙබ් බ්‍රවුසර් එක අපිට දෙනවා මයිනින් කරගන්න අවස්ථාවක්. හරිද? මෙන්න මේ Pando කියන coin එක තමයි අපිට earn කරගන්න පුළුවන් වෙන්නේ, මයිනින් කරගන්න පුළුවන් වෙන්නේ. මේක මේ වෙද්දි වටිනාකම වෙනවා USDT 0.0269කට. හරිද? එතකොට මේකේ නෙට්වර්ක් එක විදිහට වැඩ කරන්නේ ERC20. ඊට අමතරව මේක මාකට් ටික බලා ගන්න පුළුවන්. මාකට් ටික මේ වෙද්දි තියෙන්නේ Huobi එක තියෙනවා, Probit එක තියෙනවා, Maxi එක තියෙනවා. මේ විදිහට මෙතන මාකට් ටික බලා ගන්න පුළුවන් xt.com. මේ විදිහට ඒ ටික බලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේකේ chart එක බලා ගන්න පුළුවන්. මෙතන overview කියන එකට ගිහිල්ලා මෙතන chart එක බලා ගන්න පුළුවන්. හරි. අපි යම් මේකේ මයිනින් කරගන්න පුළුවන් ඇප් එක කොහොමද ගන්න, ඒකේ බැටරි කොහොමද කරගන්නේ කියලා බලා ගන්න. ඔයාලා යන්න Play Store එකට, නැත්නම් මම මේකේ link එක දාලා දෙනවා. Play Store එකට ගිහිල්ලා හරි Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා මේ විදිහට Pando browser කියලා search කරපුවම මේ වගේ එනවා ඉන්ටර්ෆේස් එකක්. නැත්නම් මම මේ link එක දාලා තියෙනවා description එකේ. ඒකෙන් on කරලා ආවම මේ විදිහට Play Store එක හරහා මේක open වෙනවා. open වෙලා මේ app එක install කරගන්න තියෙනවා. හරිද? මේ app එක ඔයාලා install කරගෙන මෙතන open කියන එක දෙන්න. මේ විදිහට open කරගත්තාම ඔය වගේ තමයි අනිත් browser වගේ මේකත් මේ විදිහට පෙන්නනවා. මේක එතකොට අපිට account එකක් හදා ගන්න ඕනේ. හරිද? මෙන්න මේක ඉරිකැලි 3 ටච් කරන්න. ටච් කරලා මේක මේ මයිනින් කරගන්න එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. මේක ටච් කරාට පස්සේ අපිට එනවා Pando web browser එකේ register වෙන්න තියෙනවා. log වෙන්න තියෙනවා. මේකේ ඔයාලා account එකක් තියෙනවා නම් log වෙලා මේක මයිනින් කරගන්න පුළුවන්. එහෙම කරන කෙනෙක්ට මේකේ referral එකක් ගන්න විදිය, මේකේ withdraw එකක් ගන්න විදිය අපේ channel එකත් එක්ක ඉඳලා මේක බලා ගන්න පුළුවන්. එතකොට මේකේ sign up වෙන විදිය මම කියන්නම්. මෙන්න මෙතන තියෙනවා sign up කියලා එක. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලට එනවා referral code එකක් දෙන්න. හරිද? මේකේ ඔයාගේ යාළුවෙක්ගේ හරි මම දාන referral code එක හරි ඔයාලට මේක දෙන්න enter කරලා ඔයාලට මෙතනින් යන්න පුළුවන්. skip කියන එක දෙන්නත් පුළුවන්. හරිද? ඔයාලගේ තීරණය. ඔයාලා මේ කැමති විදිහට කරගන්න. සමහරවිට මේකේ ලොගෝනින් එකට referral code එකක් හරහා යද්දී යන්න පුළුවන්. හරිද? ඒකින්ද ඔයාලා කැමති තීරණයක් ගන්න. මෙන්න මෙතන තියෙනවා referral code කියන එක. මම මෙතන code එක දාන්න. ඒක දීලා ඉස්සරහට යන්න ඕන. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් අපිට අපේ account information ටික දෙන්න තියෙනවා. එතන ඔයාලගේ full name එක දෙන්න. ඊට පස්සේ email එකක් දෙන්න. ඊට පස්සේ strong password එකක් දෙන්න. ඒ password එක ආයෙ confirm වෙන විදිහට ආයෙ දෙන්න. ඊට පස්සේ මෙතනින් රට තෝරන්න තියෙනවා. මෙතන ශ්‍රී ලංකාව කියන එක තෝරන්න ඔයාලගේ රට දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා verify captcha කියලා. අන්න ඒක දීලා sign up කියන එක දෙන්න ඕන. හරිද? ඊට පස්සේ log වෙන්න එනවා. ඔයාලා මෙන්න මේ විදිහට ඊට පස්සේ log වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට තමයි අරන් එන්නේ. මේකේ Pando browser එකේ අපිට තියෙනවා අපේ email එකට එවනවා OTP code එකක්. අන්න ඒක මෙතනට දෙන්න තියෙන්නේ. email එකට ගිහිල්ලා මෙතන Pando browser එකෙන් එවලා තියෙනවා OTP එක. අන්න ඒ code එක මෙතන දීලා continue කියන එක දෙන්න. මේ විදිහට next කියන එක දුන්නාට පස්සේ please wait කියලා verify email කියලා වැටෙනවා. ඊට පස්සේ මේ විදිහට user is login කියලා වැටලා මේ විදිහට interface එකට අරන් යනවා. ඊට පස්සේ ආයෙත් මෙන්න මෙතන mining tab එකක් තියෙනවා. ඒක ඔප්පුවාම මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේක mining වෙනවා. හරිද? මේක mining වෙනවා මේ වෙලාවේ. ඊට පස්සේ ඔයාලා යන්න මෙන්න මෙතන උඩ තියෙනවා පොඩි logo එකක් එයාලගේ. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ අපේ
මෙතනින් මේ විදිහට බලා ගන්න පුළුවන් මයිනින් වෙන විදිහට Refferl මයිනින් එක මයිනින් රන් ටයිම් එක ටෝටල් බැලන්ස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා member dashboard කියලා. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ විදිහට තමයි බලා ගන්න වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේකේ අපිට transaction history බලා ගන්න පුළුවන්. මෙතන නෑ කියන්නේ අපි withdraw කරපුවාම withdraw වෙලා එළියට යන ටික තමයි මෙතන වැටෙන්නේ. හරිද? මෙතන earning එක වැටෙනවා. mining වෙන එක. ඊට පස්සේ මෙතන full balance එක වැටෙනවා. bonus එකම වැටෙනවා. ඊට පස්සේ referral bonus එහෙම ඇවිල්ලා තියෙනවා නම් මෙතන තමයි වැටෙන්නේ. ඊට පස්සේ මේක අපිට පුළුවන් referral link එක share කරන්න. එතකොට referral code එකත් වෙනම share කරන්න ඕනේ. හරිද? ඒකත් මෙතනින් copy කරලා ගන්න පුළුවන්. QR code එකත් මෙතනින් යවන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මෙතන referral analyze එක බලා ගන්න පුළුවන්. මෙතන එතකොට මේකේ withdraw එකක් දාන විදිය මෙන්න මෙතන තියෙනවා withdrawable balance කියලා. අන්න එතන withdraw කියන එක දෙන්න. මේ විදිහට withdraw කරගන්න පුළුවන් විදියට මෙතන වැටෙනවා මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මේකේ අපිට withdrawal balance එක විදියට මෙතන දැන් පෙන්නන්නේ දැන් mining වෙලා තියෙන ගාන විතරයි. හරිද? මේකේ අපිට withdrawal amount එකක් තියෙනවා minimum amount එක. අන්නේ amount එකෙන් තමයි අපිට withdraw කරගන්න තියෙන්නේ. මෙතන අපිට Pando wallet address එකක් දීලා මෙන්න මෙතන තියෙනවා amount එක දෙන්න. ඒ විදිහට amount එක දෙන්න තියෙන්නේ. දීලා continue දුන්නාම මේක withdraw කරගන්න පුළුවන්. හරිද? මේක minimum amount එක තියෙන්නේ Pando coin 89ක්. හරිද? එතකොට මේකේ max amount එක තියෙන්නේ 4000ක්. මේක ඔයාලා මාසෙන් මාසෙට වගේ withdraw එකක් දාගන්න පුළුවන්. ඔයාලා මේකේ site එක හරහා වැඩ කරපුවාමත් මේකේ mining එකක් ලැබෙනවා. එතකොට referral commission හම්බ වෙනවා. ඒක නිසා ඔයාලා වැඩ කරගන්න මේ විදිහට withdraw එකක් දාගන්න පුළුවන්. මම withdraw වීඩියෝ එකක් අරන් එන්නම්. මේක 89ක් පිරුණාට පස්සේ තමයි අරන් එන්නේ. ඔයාලත් මේක earning එකක් ගන්න බලන්න free දෙන නිසා. දැනට එච්චරයි කියන්න තියෙන්නේ. එතකොට අපි මේකේ පොඩ්ඩක් බලමු කොහොමද අපේ coin 89 වටිනාකම කියලා පොඩ්ඩක් දැනට යන price එකත් එක්ක බලමු. මේ විදිහට coin market cap එකට ඇවිල්ලා මෙන්න මෙතන මම ගන්නවා coin 89. coin 89 කියන්නේ 0.762ක්. හරිද? ඊට වැඩි ලොකු ගණනක් කරගන්න පුළුවන් වෙනවා කියන්නේ මාසෙකට අපිට ලොකු earning එකකට එන්න පුළුවන්. මේක free දෙන නිසා අනිවාර්යෙන් කරලා තියාගන්න.